ඕකේ ගයිස්, කොහොමද ඉතින් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ සැපේ ඉන්නවද? සැපේ ඉන්නවද කෙල්ලෝ කොල්ලෝ? ඔක්කොම ටික ඉන්නවා නම් සැපේ එච්චරයි මචං. ඉතින් ආයෙ අදත් ගෙනාවා මචං Among Us part එකක්. ප්ලේ කරමු. ඉතින් මචං ඇඩ් වෙන තැන මං ආසම නැති. ප්ලේ කරමු අපි. ඔන්ලයින් ගේම් එක හොයාගෙන ගහමු. පොස්ට් කෙනෙක් වෙන්න කියලා ප්‍රාර්ථනාත් කරමු. අයියෝ. ඒ මදිවට අපේ බල්ලත් බුරනවා. ඌටත් නිකන් ඉන්න බෑනේ. මෙන්න මේ අර ෂිප් එකේ ෂේප් මචං මචං මං වෙනස් වෙනවා බං ගොඩක් ඒවල. මං කලින් හිටියේ කළු පාරට දැන් මචං නිල් වෙලා. අනේ මන්ද. මං අස්කේ මට මේ මූ දැන් මගේ යාළුවා. කොහොමද මේක දාගමු. හුරතල්ලු බෑනි දාන්න. ඕකේ. ගයිස් අඩෝ සේව් කරන්න බැරි වුණා නේ. කොල්ල මූ අලිසම මේක ලො මේක එකිප්. හොඳ දැන් ගේම්. කෝ යකෝ මගේ මේ සුරතලා. අඩෝ සුරතලා දියන්. හරි දැන් හරි. දැන් හරි ගයිස්. හරි හරි. ස්ටාර්ට් වෙනවා. යස්. මං යස් කියනකොට මැසේජ් එකක් දාලා යස් කියලා